මේක මම 1963 මාර්තු මාසේ 31 වෙනිදා ශ්‍රී ලංකා ගුවන්විදුලියේ හරියටම දවල් 11:20 ට මගේ මුල්ම ගීතයේ හැටියට කරුණාත් අබේසේකර ශූරින් මේක දැනුම් දුන්නේ ඔන්න අලුත් සින්දුවක් ඔන්න අලුත් ගායකයෙක් මම දානවා මේක තමයි සින්දුව කියලා. ඉතින් එදා ඉඳලා අද වෙනකන් මේ ගීතයට කවුරුත් කැමති මාත් කැමති ඒකම මේ වාදක මණ්ඩල වල අයත් දුක් කැමති. අපි යමු එහෙනම් මගේ මුල්ම ගීතය ලස්සනට පිපුණ බණවල් රෝස මලකුයි එළු මලකුයි ලස්සන වී හම ලැස්සුලගයි ඉතරවෙයි ඔබගේ වගේ වගේ කිරිල්ලි ඉකිල්ලි පන්සුකෙ මයි සමල්කේ පලසු ලස්සනවී කාලෙකට පස්සේ පර්පල් රේන්ජ් වාදකමයි මම දැක්ක පිටිපස්සේ නටනට ඉන්නවා අහගෙන නටන්න සින්දුවක් කියන්න හොඳයි මේ කාලෙකට පස්සේ යමු ගුණේ අයියාගේ බජව් දාන කාමරේට ස
සුමියට වරෙන් පුතා අතුල් ගාල නැදේ අහපන් රියල් කතා දුන්නේ අයියගේ කාමරේ විදපන් සයිලකින් පාටි වෙලා සුමේ දුරේ හස්කන් තනි උන්දි කියලවා මගේ කාමරේ ඒක දුන්නේ අයියගේ මජව් ගාල කාමරේ ඒක දුන්නේ අයියගේ මජව් ගාල කාමරේ මේ මේක දුන්නේ අයියගේ මජව් ගාල කාමරේ ඒක දුන්නේ අයියගේ මජව් ගාල කාමරේ මස්කන්නට කිරියම්මාගේ පර්පල් රේන් සමග දරුවා
වැඩුනේ පලනේ ඇගේ ඒ කලගුණ නුදන්න හිස් කිසිසුවාගේ එපා එපා මස් කන්නට කිරි අම්මාගේ කොච්චර වෙලා ඉඳන් මොනතරම් වැඩතිබුණත් ගෙවල් වල මෙතන ඇවිල්ලා හිටගෙන ඉන්නවද මේ ජනතාව රසිකයෝ හැටියට ශිල්පීන්ට වේදිකාවේ තමන්ගේ අනන්‍යතාවය ඔප්පු කරලා තමන්ට ප්‍රතිචාරය දක්වා ඒ ප්‍රතිචාරය තුලින් ඉදිරියට යන්න කොච්චර උදව්වක්ද ඔයගොල්ලෝ කරන්න රසිකයෝ හැටියට. ඉතින් එහෙම රසික පිරිසක් මෙහෙම තියාගෙන බොහොම ලස්සනට ඒගොල්ලන්ට වින්දනයක් ලබා දෙන්න පුළුවන් විදිහට සංවිධානය කරලා දුන්නාම මොනතරම් හොඳ ගායක ගායිකාවෝ ආවත් මොනතරම් හොඳ වාදක මණ්ඩල තිබ්බත් මොන විදියට කොච්චර ලස්සනට විදුලි ආලෝක මේ ශබ්ද විකාශන යන්ත්‍ර මොනවා තිබ්බත් වේදිකාවේ හොඳ නිවේදකයෙක් නොහිටියොත් ඒක ලස්සනට කරගෙන යන්න බෑ. ඒක නිසා හැම අංශෙම දක්ෂ හැම දක්ෂකමක්ම බය නැතුව කතා කරලා අපිට කියන්න පුළුවන්. හැමදාම අපි ගැන කතා කරන කවදාවත් ඔවුන් ගැන කතා නොකරන කලා ලෝකෙක අපේ යුතුකමක් තියෙනවා ඔවුන් ගැන යමක් කියන්න. ඉතින් අද වේදිකාවේ ඉන්නේ
සුදුසු පුද්ගලෙක් සුදුසු තැනට. ඒක නිසා සංවිධායක මණ්ඩලයට සූදානම් වෙනවා හරිමිණියව හරි තැනට ගෙනාවට. ඉතින් ඒක නිසා මම ආදරෙන් ඉල්ලනවා අදත් කවදත් දක්ෂකම් වලින් අන්තිම අනුරණ තත්වයක ඉන්න අපේ දයාබර නිවේදකයා ඔක්කොම එක්කවෙලා අධිකලං කරලා අපිට ගෙවුවට වඩා ටිකක් සද්දේට අප්පුඩියක් ගන්න ඩෙන්සිල් නුගේවඩ. ඔන්න ඩෙන්සිල් වලට ප්‍රතිචාරය. නයි ඊළඟ ගීතය තව විශේෂ ගීතයක් ඉල්ලුවා ඒකත් ගායනා කරන්න. අය අපි යමු ඔරු පදින්න පහළ ගඟට එන්න යන්න මාලි ගොබන් මල්ලි. ඔරු පදින්න පහළ ගඟට එන්න යන්න මාලි මං ඔරු කරන්නේ නැනේ ඔබට ඇත්තයි මගේ මාලි. තවත් ගීතයක් කොහොම හරි ගායනා කරවන්නේ කියලා.
වසර 55ක සිය කාලය ඇතුලේ සංගීත ක්ෂේත්‍රයේ කොතෙක් කලාකරුවන් එන්නට යන්නට ඇතිද සමහර අය එනවා යනවා කියාගෙනම ගීත වලින් කියාගෙනත් අතුරුදන් වෙනවා ඔහු අවුරුදු 55ක සංගීත කලාවේ වැදබෙනකොට ඊයේ ආපු සින්දුව අනිද්දා අමතක වෙන කාලෙක ඔහුගේ ප්‍රවීණත්වය තුල ගීත තවත් රසබර මතකයන් ගෙනේනවා එහෙමදේම එකතු කරගෙන අප්පුඩියක් දෙනවද ගැම්මට හයියට ආදරයට නිහාල් නෙල්සන් ආයේ වේදිකාවට සුදුලෙසි ලොරක් සුදි අපි හැමදාම කලාකරු වෙන්න කියන මං හැමදාම කියන දේ තමයි වැස්සොත් තෙමෙනවා මඩ තිබුණොත් පාගනවා ප්‍රශ්න આવුත් ඒවට මූණ දෙනවා ගෙවල් දොරල් හුරු අරගෙන ගියත් සංගීතයක් ගිහම එතෙන්ට එනවා ඔයගොල්ලෝ ඉතින් ඒක නිසා ඒ ගෞරවය අපි ශිල්පීන් හැටියට ඕනම වෙලාවක රසිකයාට තියනවා රසිකයාත් අපිට ඒ ගෞරවය දක්වනවා ඉතින් මේ සංගීත සම්දර්ශනට අද ඇවිල්ලා ගීත ගන්න මේ ලැබිච්ච උතුම් අවස්ථාවේ කලාකරුවෙක් වේදිකාවට ඇවිල්ලා සින්දු කියලා බැලනකොට තව සින්දුවක් ගන්න කියලා කිව්වම ඒක නොකිය ගියොත් මං හිතන්නේ ඔහුගේ හෝගේ අවසානය ආරම්භ කරගන්න අන්නේ දාට එතනින් කියන එක තමයි අවුරුදු 55ක් තිස්සේ මම ගිනගත්තු කලාව කලා ලෝකේ හොඳයි එහෙනම් අපි යමු කාවාඩි බයිලා Baby, you're the one.